හෙලෝ කොහොමද? ඔයා ලීසා නේද? ඔව් මම ලීසා. ඔයාගේ නම මොකක්ද? මම ශානි. ඔයා කොහෙන්ද? මම ජර්මනියෙන්. ඔයා කොහෙන්ද? මම ලංකාවෙන්. ඔයාගේ වයස කීයද? මට 30යි. ඔයාගේ වයස? මට 22යි. මොකක්ද ඔයාගේ ජොබ් එක? මම ෆොටෝග්‍රාෆර් කෙනෙක්. ඔයාගේ ජොබ් එක මොකක්ද? මම ටීචර් කෙනෙක්. ඔයා කැමතිද ටීච් කරන්න? මං ගොඩක් කැමතියි ටීච් කරන්න. ඔයා ශ්‍රී ලංකන් කෑම කන්න කැමතිද? ඔව් මං ගොඩාක් කැමතියි ශ්‍රී ලංකන් කෑම කන්න.